ආයිබෝන් කියලා පිළිගන්න SCP YouTube channel එකේ තාත්තේඩයක් එක්කන අද දවස ගැන කිව්වොත් අද අප්‍රේල් 14 වෙනිදා ඒ කියන්නේ අද අවුරුද්ද දවසේ හැමෝටම සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරන හැමෝටම මේ අලුත් අවුරුද්ද දින දවසේ ගොඩක් කට්ටිය PC එකක් හදා ගන්න ගොඩක් සීනමාවෙන් ඉන්න කට්ටිය ඉන්නවා. සිහින සැබෑ කරගන්න හැමෝටම අද අලුත් අවුරුද්ද නිමිත්තෙන්ම හැමෝටම ලෝම ලෝ බජට් ගේමින් PC බිල් එකක් ඔයාලට ගෙනාවා. හැමෝටම හදා ගන්න පුළුවන්. සල්ලි 21000ක් වගේ මුදලක් තියෙන කෙනෙක්ට හදා ගන්න පුළුවන් PC බිල් එක. හරි අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට යන්න කලින් තාම subscribe කරලා නැත්නම් දැම්ම subscribe button press කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එක press කරන්න අමතක කරන්න එපා. ඒ bell icon press කරොත් තමයි අපි ඔරිජිනල් දාන වීඩියෝ එක ළඟටම ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක වලට වැදගත් වෙයි හිතෙනවා නම් ඔයාගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි යමු වීඩියෝ එකට. හරිනේ යාළුවනේ මම අද තෝරගත්ත ප්‍රොසෙසර් එක ගැන කතා කරත් මේ මම අද තෝරගත්ත ප්‍රොසෙසර් එක තමයි Core 2 Quad Q6600 කියන ප්‍රොසෙසර් එක තමයි. මේක 6 month එකක් එක්කවල ගන්න පුළුවන් නියෝ shop එකෙන් රුපියල් 1200ක් මුදලට සාමාන්‍ය ගොඩක් පාන ප්‍රොසෙසර් එකක් Intel එකේ කිසියම් වෙනද සාමාන්‍ය අවුරුද්දක් දෙකක් සාමාන්‍ය ගේමක් ගහ ගන්න පුළුවන් තත්ත්වයේ තියෙන ප්‍රොසෙසර් එකක් මේක. හොඳට VG එක දාලා සාමාන්‍ය ගොඩ ලොකු බරක් ඇද ගන්න පුළුවන් කියන තැන තමයි මං ඉන්නේ. හොඳ ප්‍රොසෙසර් එකක් කිසි අවුලක් නැතුව වැඩක් කරගන්න පුළුවන්. මුදලක් වැඩියෙන් තියෙනවා නම් මීට වඩා ගණන් දීලා ඔයාලට හොඳ ප්‍රොසෙසර් වල යන්න පුළුවන්. i7 එකට i5 එකට වගේ යන්න පුළුවන්. මේකේ මේ ප්‍රොසෙසර් ස්පෙસિෆික් ගැන කතා කරොත් cores 4 සහ threads 4ක් තියෙනවා. මේකේ කෑෂ් එක 8MB L2 කෑෂ් එකක් තියෙනවා. බස් ස්පීඩ් එක 1066යි MHz. මේකේ වෝල්ට් කිලෝනේ 105යි වෝල්ට් එකක් කිලෝනවා මේ ප්‍රොසෙසර් එකට. මේ ප්‍රොසෙසර් ගැන කතා කරොත් ඒක තමයි අපිට ගොඩක්ම වැදගත් වෙන්නේ. ඒ ඔක්කොගෙම නම් ඒ කතා කරපු ටිකනොත් මේ දෙක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. cores සහ threads අන්න ඒ දෙක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. එහෙනම් අපි බලමු මේ ප්‍රොසෙසර් එකට හරියන මදර්බෝඩ් එක. මෙන්න මේ මදර්බෝඩ් එක තමයි මම තෝරගත්තේ G41 කියන මදර්බෝඩ් එක 8GB RAM support කරනවා. මේක වල නම් 2850ක මදර්බෝඩ් එක නියෝ එකේ 6 month එකක් එක්ක කිසි අවුලක් නැහැ. on board VG on board RAM slot දෙකක් තියෙනවා. ඒ වගේම ඔයාලට රුපියල් 200ක් විතර අඩුවෙන් G31 එක ගන්නවා. 31 එක DDR2 තියෙන්නේ. maximum RAM support කරන්නේ 4GB. මම කියන්නේ ඔයාලට recommend කරන්නේ G41 motherboard එකක් ගන්න DDR3 8GB support කරන හින්දා maximum. සාමාන්‍ය 8GB තිබ්බම මොකක් හරි එකක් ගහ ගන්න පුළුවන් game එකකට. 4GB වගේ නම් ගොඩක් මදි. අන්න ඒ නිසා මම recommend කරන්නේ 8GB RAM තියෙන ඕනේ සාමාන්‍ය ගන්නට 8GB support කරනවා. හරියන යාළුවනේ අය බලමු මේකට හරියන RAM ගැන කතා කරොත් සාමාන්‍ය DDR3 වගේ RAM තමයි මේකට මම කිව්වා වගේ motherboard එකේ DDR3 support කරන RAM 4GB මම තෝරගත්ත දෙකක් RAM දෙකක් 8GB වෙන්නේ. ගොඩක් දුරට RAM එක සහ VG එක තමයි බලපාන්නේ game වලට සහ ඔය වීඩියෝ එඩිට් කරන වගේ ගොඩක් බලපාන්නේ මේ දෙක තමයි. ඒ නිසා අඩු ගානේ 8GB RAM ඕනේ කිව්වා මම ඉස්සෙල්ලා වගේ දැන්ටත් එහෙමයි 8GB RAM ඕනේ. ගොඩක් දුරට ගේමක් ගහ ගන්න ලොකු ගේම් සාමාන්‍ය ගහ ගන්න 8වත් ඕනේ. මේක 3 month එකක් ගන්න පුළුවන් buy Korea shop එකෙන්. මේ RAM දෙක 2800යි RAM එකක් වෙන්නේ. හරිනම් බලමු අපි මේ අපේ PC builder හරියන VG එක. VG ගැන කතා කරද්දී ඕනේ VG එකක් හරියනවා කියන්නේ සාමාන්‍ය හොඳ VG හරියනවා. කොහොමත් VG නම් හරියනවා. අපි low budget එකේ ගන්නට VG එකක් ගන්න බෑ. ඒ නිසා කොහොම අමාරුවෙන් මේ VG එක හොයාගත්තේ. පට්ට ගේමක් දීලා මේ VG එක හොයාගත්තේ. MSK shop එකේ ගියා. බඩු නෑ. ආය ගොඩක් නියෝ view එකේ නෑ. ඒ නිසා buy Korea shop එකේ විතරයි තිබ්බේ එකත් රුපියල් 500ක් වැඩි. MSK එකට වඩා රුපියල් 500ක් වැඩි. මේක MSK එකේ වෙන්නේ 6000යි. කරන්න දෙයක් නෑ අපිට මේ වර්තමාන තත්ත්වෙත් එක්ක අවුරුදු සීසන් එකේ ගොඩක් බඩු විකුණුණා. ගොඩක් කට්ටිය ගත්තා. අර බඩු ආපුම නිසා ආන් ඒ හින්දා 6500ක් අර දීලා අපිට ගන්න නම් මේ VG එක අවුලක් නැහැ. කරන්න දෙයක් නැහැ. අපි 6500 දීලා ඔයාලට PC bill එකක් කරනවා. මේක ගන්න නම් මේක 6500ක් මුදලට ගන්න පුළුවන්. buy Korea shop 3 month එකක්
හරි එහෙනම් අපි බලමු සාමාන්‍ය ගොඩක් දුරට අපිට ඉඩ ඕනේ මේකේ. ඉඩ කියන්නේ මම රෙකමන්ඩ් කරන්නේම නෑ 250 GB ඕනේ. මදි ගොඩක් කට්ටියට හැමෝටම ගොඩක් කට්ටියට ෆොටෝ දාගන්න ෆොටෝ වගේ දාන කෙනට ගේම් එකක් දෙකක් ගහන කෙනට ඔය ඇති. කියන්නේ ලොකු ගේම් නෙමෙයි. හවන්නේ ඔයාලට සල්ලි වැඩියෙන් දාලා ගන්න පුළුවන් නම් මැඩියම් එකක් දීලා 500 GB සාරාට දාගන්න පුළුවන් කියන channel තමයි මම ඉන්නේ. මේ ගන්න 250ක් විතර නියු shop එකේ 6 month on ටිකක් එක එම් බැලුවොත් අපි ගොඩක් දුරට PC bill එකක් හදනකොට අපි ගොඩක් දුරට බලන්න ඉඳි දෙයක් තමයි power supply එක. සාමාන්‍ය හොඳ power supply එකක් අපි ගන්න ඕනේ. මේ කොව්ව හොඳ විදිහට ගත්තා මේ parts ගොඩක් දුරට power supply එක තමයි ගොඩක්ම වැදගත් වෙන්නේ. සාමාන්‍ය අපි හොඳ power supply එකකට ගියොත් එහෙම brand new power supply එකක්වත් ඕනේ කරනවා. හැමෝම brand new ගන්න නෑ. රුපියල් 600 වුණාට 500 වගේ තියෙන වැඩක්ම නැති ලඩ වල ගන්නවා. ඊට පස්සේ කෙල වෙලා යනවා PC වලට. ඊට පස්සේ කර ගියා ගන්න දෙයක් නැති වෙන හැමෝටම. ඒ නිසා මම කියන්නේ වැඩි මුදලක් හරි දීලා brand new power supply එකක් ගන්න කියලා. මම අද උඩ ගන්න power supply එක තමයි මෙන්න මේ power supply එක. 1 year warranty තමයි brand new මේක brand new power supply එක. මේක 550ක මුදලකට වඩා ගන්නවා 1 year warranty එකයි. නියෝ shop එකෙන් අපි මේ ඔක්කොම අපි PC bill එක ඔක්කොම high ගන්න තියා ගන්න set කර ගන්න බැලුවොත් අපිට ගොඩක් ඕනේ කේසින් එක. කේසින් එක ගැන කතා කරොත් එච්චර ලොකු කේසින් වලට ගියේ නෑ. සාමාන්‍ය පොඩි මුදලකට ගන්න පුළුවන් කේසින් එකක් තමයි. තරහ වෙන්න බෑ. ගොඩක් කට්ටිය කියනවා හොඳ කේසින් දාන්න කියලා. කේසින් දාන්න හැමෝටම සල්ලි නෑනේ. මම කියන්නේ low budget කේසින් එකක් තමයි අදගෙන ආයේ. මෙන්න මේ කේසින් එක මෙතනින් RGB එකක් ගහ ගන්න පුළුවන්. මේක රුපියල් 2000 මේක රුපියල් 15ක මුදල ගන්න නියෝ shop එකේ. ඔයාට හරි කොල්ලනේ මේ ඔක්කොටම වෙන්නේ 21000කට 21100ක් 200ක් විතර යනවා. 200 නම් ගණන් ගන්න එපා 21000ක් කියලා අපි ගමු. කොහොම මේ ඔක්කොම පාර්ට්ස් එක තැනකින් ගත්තොත් කොහොමත් ඔයාලට ඩිස්කවුන්ට් එකක් ඇහෙනවා. ඒව ගණන් ගන්න බෑ. ඩිස්කවුන්ට් ඇහෙනවා කොහොමත් ඔයාලට. මේ ඔක්කොම එක තැනකින් ගත්තොත් එක තැනකින් කියන්නේ සාමාන්‍යයෙන් නියවිවෙන් අපි ගන්නවනේ පාර්ට්ස් 3ක් 4ක් විතර 5ක් විතර ඒ හින්දා ගොඩක් අඩු වෙයි. බය වෙන්න එපා ඔයාලා 21000ට අඩුවෙන් කරගන්න පුළුවන් ඔයාලට. හරි එහෙනම් මගේ PC bill එක මම මෙතනින් අවසන් කරනවා. ඒ වගේම කියන්න ඕනේ අන්තිමටම ලබන්නා වූ අලුත් අවුරුද්ද ඔයාලට කිරියෙන් පැනෙන් ඉතිරෙන සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරන හැමෝටම මගේ වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. මේ වගේ තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් අද සමු ගන්නවා.